සාදරයෙන් පිළිගන්න SL ගියා YouTube channel එකට. මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ අපි ෆෝන් එක ලොක් කරාට පස්සේ කී පාරක් අපි අන්ලොක් කරාද කියලා යන්න. සාමාන්‍යයෙන් ගේම් එකක් ප්ලේ කරද්දි ඇප් එකක් යූස් කරද්දි ඒ ඇප් එක හෝ ගේම් එක කොච්චර වෙලාවක් අපි යූස් කරලා තියෙනවද කියලා වෙලාවක් දැනගන්න පුළුවන් අපේ ෆෝන් එකේම සෙටින් එකක් තියෙනවා. අන්න ඒ සෙටින් එක ඔන් කරගන්න විදිහ තමයි මම අද ඔයාලට කියලා දෙන්නේ. හරි අපි දැන් යමු වීඩියෝ එකට. ඔයාලා ඔයාලගේ ෆෝන් එකේ තියෙන settings app එක ඕපන් කරගන්න. ඕපන් කරගෙන ඉවරලා එතන search bar එකේ search කරන්න digital balance කියලා. මේ තියෙන්නේ digital balance. මෙන්න මේ icon එක ඔබලා යන්න. ඊට පස්සේ එතන තියෙනවා keep your day balance. මේකෙන් අපේ ෆෝන් එකේ screen time එක balance කරගන්න පුළුවන්. ඒ කියන්නේ වෙලාවක් තියෙනවා. ඒ වෙලාවට පස්සේ ෆෝන් එක කියන්නේ auto කියන්නේ අපිට ඒ ඇප් වලට යන්න බැරි වෙන නිකන් ඇප් එකෙන් නිකම්ම ලිව් වෙනවා වගේ එකක් වෙනවා. ඔයාලට මෙතන ඒ ගැන පොඩි විස්තරයක් බලා ගන්න පුළුවන්. ඉතින් මම මෙතන start කියන එක දෙන්න. ඊට පස්සේ select user කියලා එක දෙන්න. සාමාන්‍යයෙන් අපේ child එහෙම බලන්නේ නැහැ. අපිනේ me කියන එක දීලා okay දෙන්න. ඊට පස්සේ මෙතන තියෙනවා screen time, screen management, app limits, away time, digital balance pin. ඒක මේ ඩිජිටල් බැලන්ස් පින් කියන එකට මොකුත් ටික් එකක් දාගන්න යන්න එපා. මෙතන තියෙනවා ස්ක්‍රීන් ටයිම් කියලා. එතනින් Monday to Friday එතන අපිට දින ටික බලා ගන්න පුළුවන්. මේ ඇප් ලිමිට්ස් කියන එකට ගියාට පස්සේ අපිට මේ ඇප් එකට ලිමිට් එකක් දාගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලා එක එක ෆෝන් එකේ තියෙන විදිහට එක එක විදිහට තමයි මේක තියෙන්නේ. ඊට පස්සේ මෙතන තියෙනවා ස්ක්‍රීන් ටයිම් කියලා. ස්ක්‍රීන් ටයිම් කියන එකට ගියාට පස්සේ අපිට පේනවා ෆෝන් එක අපි අද කොච්චර වෙලාවක් පාවිච්චි කරලා තියෙනවද කියලා. පැය 4යි මිනිත්තු 33ක්. එතකොට අපි මේ ඇප් එකට කොච්චර වෙලාවක් වැය කරාද කියලා TikTok එකට මේ වෙලාව, YouTube එකට මෙච්චර වෙලාවක්, WhatsApp එකට මෙච්චර වෙලාවක් ෂෝමෝ දුන්නාට පස්සේ ඔක්කොම ඇප් ටිකට ගියපු වෙලාව මෙතනින් පේනවා. යටට ගියාට පස්සේ තියෙනවා අපි ෆෝන් එක කී පාරක් අන්ලොක් කරාද කියලා. මම අද දවසට 97 පාරක් අන්ලොක් කරලා තියෙනවා. ඒක තමයි මෙතනින් පෙන්නන්නේ. ඊට පස්සේ අපේ ස්ක්‍රීන් එකේ ටූල් බාර් එක කරගත්තට පස්සේ මෙතන තියෙනවා එතනිනුත් යන්න පුළුවන්. ඒ කියන්නේ සාමාන්‍ය විදිහට ගිහිල්ලා අර settings open කරගෙන යන්න ඕනේ. මෙහෙම task bar එක ඇදලා මේ digital balance කියන එක touch කරාට පස්සේ අපිට මෙතනට ගෙලින්ම යනවා. හරි අදට මගේ වීඩියෝ එක මෙතනින් අවසන් කරනවා. ඊළඟට ඕන වීඩියෝ ගැන ඔයාලා පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන්න.